ටෙක්බට් අපට YouTube channel එකේ තුල එන සියදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම මුලින්ම කියන්න ඕන මට ගිය දවස් ටිකේ වීඩියෝ දාන්න බැරි වුණා. ඉතින් මම අතීතන් දිගට වීඩියෝ දානවා. සම්මා වෙන්න ඕනේ මට ගිය දවස් ටිකේ වීඩියෝ දාන්න බැරි වුණ එක ගැන. ඉතින් අතත් මම ඔයාලට ටෙක්නොලොජි ගැන හොඳ වැදගත් දෙයක් තමයි ගෙනල්ලා තියෙන්නේ. කොහොමද data ස්පීඩ් කරගන්නේ? එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ සිග්නල් තිබ්බත් ඔයාලගේ data ඉන්ටර්නෙට් යන ස්පීඩ් එක මදි ඇති. ඉතින් මේක හදාගන්න තමයි මම අද කියලා දෙන්න යන්නේ. ඔයාලගේ ෆෝන් එකේ setting වගේක් හදන්න තියෙන්නේ. setting හදපු ගමන් ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් ස්පීඩ් වෙනවා. ඉතින් මේ ගැන තමයි මම අද කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වැඩි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියන අපිව subscribe කරන්න. subscribe button එක හැබැයි bell icon click කරන්න අමතක කරන්න එපා. ඒක click කරොත් අපේ ඉදිරියට එන වීඩියෝ වල ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ setting වලට යන්න ඕනේ. setting වලට ගිය ගමන් මේ වගේ එකක් තමයි දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ mobile network කියලා එකක් තියෙනවා. ඔයාලගේ මේක මම Samsung ෆෝන් එකක්. ඉතින් ඔයාලගේ Huawei ෆෝන් එකක් තිබ්බත් වෙන කිසියම් වෙන ඕනම ෆෝන් එකක් තිබ්බත් mobile network කියලා එකක් තියෙනවා. setting වල කොහේ හරි තියෙනවා. ඉතින් ඒක click කරගන්න ඕන මේ විදිහට. click කරගත්ත ගමන් ඔයාලා මුලින්ම හදන්න ඕන network එක තමයි ඔයාලා මෙතන මේ ඔයාලට පේනවා ඇති network mode sim 1 network mode sim 2 කියලා තියෙදි මේ වැටෙන්නේ මගේ ෆෝන් එකේ sim දෙකක් තියෙන හින්දා ඔයාලගේ ෆෝන් එකේ එක sim එකක් තියෙනවා මෙතන network mode sim 1 කියලා වැටේදී ඔයාලා ඉන්ටර්නෙට් යන sim එක ඒ කියන්නේ ඔයාලා පළවෙනි sim එකෙන්ද ඉන්ටර්නෙට් යන්නේ දෙවෙනි sim එකෙන්ද ඉන්ටර්නෙට් යන්නේ කියලා තෝරගෙන ඔයාලා ඉන්ටර්නෙට් යන sim එක තෝරා මෙතන ක්ලික් කරගෙන ඔයාලට පේන්නේ නැති මගේ මෙතන ඔප්ෂන් හතරක් තියෙනවා ඔයාලගේ ෆෝන් එක 3G ෆෝන් එකක් නම් ඔයාලගේ ඔප්ෂන් තුනයි තියෙන්නේ. ඒ කියන්නේ 2G only, 3G only, 2G 3G 2G auto connect. ඒ තුන විතරයි ඔයාලගේ 3G ෆෝන් එකක් නම් ඔයාලගේ ෆෝන් එකේ ඒ ඔප්ෂන් තුන විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් මේ ඔප්ෂන් හතරම තියෙනවා. 4G ෆෝන් එක නම් LTE 3G 2G auto connect කියන එකත් ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ 3G ෆෝන් එකක් නම් ඔයාලා දාගන්න ඕනේ මෙතන ඔයාලගේ වෙන මොකක් හරි මේ දාලා තියෙනවා නම් ඔයාලා දාගන්න ඕනේ. ඔයාලගේ ෆෝන් එකේ 3G ෆෝන් එකක් නම් 3G 2G auto connect කියන එකට තමයි දාගන්න ඕනේ. ඔයාලගේ ෆෝන් එකේ 4G ෆෝන් එකක් නම් LTE 3G 2G auto connect කියන එකට තමයි ඔයාලා දාගන්න ඕනේ. ඉතින් මගේ ෆෝන් එක 4G ෆෝන් එක මම මෙතන උඩම තියෙන එකට දාගන්න. ඕකේ දෙන්න ඕනේ. මේ විදිහට සර්ච් වෙනවා. දැන් අපේ setting එක හදලා ඉවරයි. ඉතින් ඊට පස්සේ ඔයාලගේ තියෙනවා මෙතන access point name කියලා එක. ඒක ක්ලික් කරගන්න ඕනේ. ඒකට ගිය ගමන් ඔයාලට මෙහෙම එකක් තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලා මෙතන මේ setting කියන මෙතන අයිනේ තියෙන එක. ඒක කරපුවම ඔයාලට මේ වගේ option ටිකක් දැක ගන්න හැකි වෙනවා. ඉතින් මෙතන අපි හදන්න ඕන setting වගේ මම ඔයාලට වෙන මෙතන ඔයාලා වෙන මොකුත් setting හදන්න යන්න එපා. මොකද හැදුවොත් ඔයාලා connection මොකක් හරි අවුලක් වෙන්න පුළුවන්. ඉතින් මම මේ කියන setting විතරක් මේකේ හදන්න. මේ විදිහට මෙතන පල්ලෙහාට ගියපුවම ඔයාලට පේනවා මෙතන APN Remin Protocol කියලා එකක්. ඉතින් මෙතන අපි ක්ලික් කරගෙන ඔයාලා මෙතන තියෙන option හතරක් තියෙනවා. option තුනක් තියෙනවා sorry. ඉතින් මේ option තුනෙන් ඔයාලා දාගන්න ඕන මේ යටම තියෙන එක. ඉතින් මේ යටම තියෙන එක ඔයාලගේ දාලා තියෙනවා නම් ආයෙ වෙනස් කරන්න ඕනේ නැහැ. ඔයාලගේ යටම තියෙන එක නැතුව වෙන මොකක් හරි මෙතන උඩ එකයි හරි දෙවෙනි එක හරි ඔප්ෂන් එකක් දාලා තියෙනවා. මෙතන ඔයාලා මේ යටම තියෙන ඔප්ෂන් එක දාගන්න ඕනේ. ඊට පස්සේ අපි වෙනස් කරගන්න ඕනේ setting එක තමයි මෙතන මේ යට තියෙනවා. මේ ඔප්ෂන් එක. ඉතින් මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනත් ඔප්ෂන් තුනක් තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් තුනෙන් ඔයාලා මුලින්ම වෙනස් කරගන්න ඕනේ මෙතන මේ LTE කියන එකට තමයි අපි දාගන්න ඕනේ. ඉතින් ඔයාලගේ මෙතන ඔප්ෂන් තුනයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ මේ LTE එක නැතුව වෙන ඔප්ෂන් එකක දාලා තියෙනවා. අපි මෙතන මේ LTE කියන ඔප්ෂන් එකට දාගන්න ඕනේ. ඉතින් අපිට මෙච්චරයි මේකේ තියෙන්නේ හදන්න setting. ඔයාලා හොඳට මතක තියාගන්න මේ setting එකයි බර කියන මේ setting එක තමයි අපිට හදාගන්න ඕනේ. ඉතින් මේ setting දෙක හදාගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන more කියලා එකක් තියෙනවා. මේ ක්ලික් කරගෙන මෙතන මේ පේනවා save කියලා එකක්.
මෙතන සේව් දුන්න ගම අපේ සෙටින් ටික සේව් වෙනවා. ඉතින් දැන් අපි ඔක්කොම සෙටින් හදාගෙන ඉවරයි. එතකොට මේ සෙටින් හැදුවට පස්සේ ඉතින් ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් සිග්නල් තිබ්බත් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්ලෝ නම් දැන් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එනවා. සිග්නල් නැති තැන් වලත් ඔයාලගේ ඉන්ටර්නෙට් ස්ලෝ මේ ස්පීඩ් එනවා. ඉතින් මේ ක්‍රමයට තමයි මේ ඉන්ටර්නෙට් ස්පීඩ් කරගන්න. ඉතින් මං හිතනවා ඔයාලට හොඳ වීඩියෝ එකක් ගෙනවා කියලා. ඉතින් මම ගෙන වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න. මොනවා හරි ඔයාලට තේරෙන්නේ නැද්ද එතන මට කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් උදව් කරනවා. අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි ඉදිරියට එන වීඩියෝ බලා ගන්න අපි subscribe කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හැමතුරු මම සමු ගන්නම්. සුබ දවසක්.